Audio Jungle. Audio Jungle. ආයුබෝවන් සෙනාස් වෙතින්. මේ ඔබ දකින්නේ තොරණක අභ්‍යන්තරයේ පිටුපස සිදුවන දේ පිළිබඳවයි. සමහරට ඔබ දැකලත් ඇති. බලන්න මේ ෆ්ලෑෂ් එකෙන් කැරකෙන මාර්ගයෙන් තමයි තොරණක සියලුම ලයිට් සිස්ටම් එක වෙනස් වෙන්නේ. ඉතින් මේක අර තහඩු කෑලි බොඩ පේන ඇති නේද? තහඩු කෑලි එක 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 හැඩතල වලට ගහලා තියෙන්නේ. එක මෝටරයකින් කැරකෙන විදියට තමයි තොරණේ අපිට ඕන ඕන විදියට ලයිට් සිස්ටම් එක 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 හැඩතල වලට ලස්සනට අපිට පැහැදිලිව පේන්නේ. ඒක තමයි මට හිතුනේ පොඩ්ඩක් මේ පිටිපස්ස පේන්නේ කොහොමද කියලා. දැන් නම් අලුතෙන් ගහනවා අර ඩිජිටල් තොරන් කියලා. හැබැයි ඒකට වැඩිය මේක තමයි ඉතාම සංකීර්ණ සහ ලස්සනට ඕන ඕන හැඩතල වලින් කරනවා. මේක ටිකක් අමාරුයි. ඉස්සර ඉඳලම කරගෙන ආපු දේවල් තමයි මේ. බලන්නකෝ ඉතින් කොහොමද කියලා තොරණක ඇතුළතේ ෆ්ලෑෂ් එක සහ විදුලි ආලෝකය දල්වන විදිය. බොහොම ස්තුතියි. මේ ධර්ම දේශනාවක් පැවැත්වෙනවා 31 වන දින. ඒ සෑම දිනකම මේ තොරන් රාජයා කට්ටාරි ජාතක කතා පුවත උදහා පාන දුරුතු මහා තොරණ ප්‍රදර්ශනය කරනු ලබනවා. මේ සෑම දෙයකටම අපට අතහිත දෙමින් ඒ ආනුශාසකත්වය ලබා දෙන කැකිරාවේ චන්ද්‍රජෝති නායක ස්වාමින් වහන්සේ සහ සෙසු ස්වාමින් වහන්සේලා සියලු දෙනා සිහිපත් කරනවා. ඒ වගේම දායක සභාව තරුණ බෞද්ධ සමිතිය මෙන්ම මේ පින්කමේ ප්‍රධාන දායකත්වය ලබා දෙන විශ්වාභිනන්දන රාජකලාභූෂණ සම්මානලාභී සාමමිනිසුන් දේශබන්දු කාව්‍යශ්‍රී පැලපිටිගම NAP Sumanadasa මහතාට මේ සියලුම වැඩ කටයුතු කරන්න ශක්තියක් ලැබී තිබෙනවා මේ පින්බිමේ. ඉතින් එතුමාටත් අපි ඒ සියලු දෙවි රැකවරණය පතනවා. ඒ මියගිය ආදරණීය පුතුන් දෙදෙනාට නිවන් සුව ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අපේ රුවන් අයියටත් ඒ පැතුමත් අපි ගෙන එනවා. ඉතින් අද දින මේ සිංහල ජාතික කවි පෙරමුණ නියෝජනය කරමින් එහි ලේකම් ධුරය දරන කලාභූෂණ ආචාර්ය කිවිපති දේශබන්දු සාමවිනිසුරු ජ්‍යොතිවේදී මගේ ආදරණීය ගුරු පියාණන් වහන්සේ කොස්සට දෙනියේ සිරිසේන කිවිඳුන් අපි එතුමා සිහිපත් කරනවා. ඒ වගේම සිංහල ජාතික කවි පෙරමුණේ සභාපති ලයනල් තැරැව්ගොඩ කිවිදානන් ඒ බෝතලේ ප්‍රදේශයේ සිට පැමිණ අපට සහයෝගය ලබා දෙනවා. තවත් කවි කිවිදියන් හෙට දින තවත් මෙම ස්ථානයට ඒමට සූදානම්. එසේනම් බුදුන් දහම් සඟ තෙරුවන් අද පළමුව වැඳලා ලක්දිව එපරණි වෙහෙරේ ඔබ සැම අද හිඳලා. ලස්සන මේ තොරන් සිරය අද බලමින්නේ සියලු දෙනාගේ සහයෝගය මීට ලැබෙන්නේ. විහාරයේ වැඩ වසනා නායක හිමි පා වැඳලා සසුනට කරන සේවය ගැන මෙහිදී සැම හිතලා. පුංචි පැටියා වඩාගෙනයි අම්මා ඉන්නේ තොරන් බලන්නට පැමිණිලා මෙතනයි ඉන්නේ. පින්බර.